මාධ්‍යවේදීන් ඔය හැම නාලිකාවන් ඔය හැම එකකටම ගොඩාක්ම ස්තුතියි. අනිත් එක තමයි මේක මගේ අම්මගේ හීනේ මේ මං අම්මට වෙච්ච පොරොන්දුව මේ. ඉතින් එදා නම් පොරොන්දු වුණේ අම්මට මං ඇවිල්ලා දුවලා ගිහිල්ලා අම්මට සම්මාන දෙනවා කියලා. හැබැයි අද එයා නැති වුණත් එයාගේ පොරොන්දුව මං ඉෂ්ට කරා. මං දන්නවා එයා කොහේ හරි ඉඳලා මං දිහා බලන් ඉන්න එයාගේ ආශිර්වාදය මට තියෙනවා කියලා. ඉතින් අම්මේ මේ ඔයාගේ සම්මානය. ඉතින් මගේ අක්කා, මගේ දෙවෙනි අම්මා, මගේ අක්කා, මගේ තාත්තා, සඳෙව්, ශතු වගේම වචනකින් හරි මට සහයෝගය දුන්නු නොදුන්නු සියලුම දෙනාට ගොඩාක් ස්තුතියි. මොකද මේ සම්මාන පිටිපස්සේ මගේ ප්‍රේක්ෂකයන්ගේ, මගේ ආදරණීය හිතවතුන්ගේ අවංක ආදරණීය ප්‍රාර්ථනා ගොඩක් මේ සම්මානෙට උදව් වුණා. ඉතින් ගොඩාක් ස්තුතියි ඔයාලා හැමෝටම. Thank you. හැදූ වැඩූ දෙමව්පියන් මුල මතක හැමෝටම වරදින්නේ නෑ කියලා ඔයා අද ඔප්පු කළා. බොහොම ස්තුතියි. සුබ පැතුම්..